Hello guys ඔන්න අද මම ඔයගලන්ට කියලා දෙන්නේ කොහොමද AutoRun වෙන වෛරස් එකක් හදන හැටි. ඒ කියන්නේ වෛරස් එකක් වගේ පෙන් එකකට දාලා පෙන් එක වෙනත් කම්පියුටර් එකකට හෝ ලැප් එකකට කනෙක්ට් කරව ගමන් ඒ වෛරස් එක ඔටෝම රන් වෙන්න. ඒ කියන්නේ නිකම්ම වාගේ පෙන් එකක් වෙනත් කම්පියුටර් එකකට හෝ ලැප් එකකට කනෙක්ට් කරව ගමන් ඔය හදපු පෙන් එකට දාපු වෛරස් එක නිකම්ම රන් වෙනවා. නිකම්ම ඕපන් වෙලා වැඩ කරන්න ගන්නවා. ඔයා දැන් මම ෆේක් වෛරස් එක දාලා පෙන් එක ගැහුවා කියමුකෝ. නිකම්ම ෆේක් වෛරස් එක රන් වෙනවා. ඒ විදිහට වෛරස් එක පෙන් එකකට දාලා කොහොමද ඒක ඔටෝ රන් වෙන්න හදන්නේ? ඒ හදන විදිය කියලා දෙන වීඩියෝ එක තමයි මේ. එහෙනම් අපි වීඩියෝ එකට යමු. හරිතින් guys අපිට මේ වැඩේට පොඩි software එකක් ඕන කරනවා. ඒ software එක download කරන link එක මම පළහැර description එකේ සහ comment section එකේ pin comment එකක් විදිහට දාලා තියෙනවා. ඒ link එක එකපාරක් click කරන්න. click කරාට පස්සේ ඔයගොල්ලන්ව මෙන්න මේ වගේ interface එකක් තියෙන web page එකකටයි මෙතන මේ download button එක ඔබන්න ඕනේ. ඒක පොඩ්ඩක් load වෙනවා. download button එක load වුණාට පස්සේ ඒක එකපාරක් click කරන්න. click කරාට පස්සේ පොඩි ad එකක් එයි opera එකේ හරි evest එකේ හරි ඒව ඩවුන්ලෝඩ් කරගන්න කියලා ඒව කට් කරලා දාන්න. මගේ නම් දැන් ආවේ නෑ. හරියට ඊට පස්සේ මෙතන පොඩ්ඩක් ලෝඩ් වෙනවා. ඒක ඒ ඇඩ් ක්ලෝස් කරාට පස්සේ මෙන්න මේක ලෝඩ් වුණාට පස්සේ ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙන්න මේ download from PC කියන එක ක්ලික් කරන්න. හරියට ලෝඩ් වෙලා ඉවරයි. දැන් මෙන්න මේ ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ආයෙත් ඇඩ් එකක් එයි. ඒ ක්ලෝස් කරලා දාන්න. ක්ලෝස් කරලා දැම්මට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පෙනේ download වෙනවා. සමහර වෙලාවට මේ වෙබ්සයිට් එකේ download වෙන්නේ නැහැ. සමහර වෙලාවට download වෙනවා. මේ වෙබ්සයිට් එකෙන් download කරන්න පොඩ්ඩක් speed data වුණ දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ download දුන්නේ නැහැ. මගේ එච්චර data connection එක speed නැති නිසා night time data වලින් වගේ මේක කරොත් මේක download කරන්න උත්සාහ කරොත් download වෙන්න පුළුවන්. මොකද night time data පොඩ්ඩක් speed internet speed ගන්නට මේ වෙබ්සයිට් එකම මේ software එක download කරගත්ත හැකි. මේ වෙබ්සයිට් එකෙන් download කරගන්න බැරි කට්ටියන්ට මම drive link එකක් දාලා තියෙනවා පල්ලෙහා description එකේ comment section එකේ. ඒක click කරලා එන්න. ඒක click කරාට පස්සේ ඔයගොල්ලන්ව drive page එකකට එයි. හරියට මෙන්න මේ විදිහට drive page එකකට එයි. පොඩ්ඩක් load වෙනවා. signal මදි වගේ අතනම් superior තම. හරියට මෙතෙන්ට ආවට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ download button එක විතරයි ඔබන්න තියෙන්නේ. ඒක click කරපු ගමන් download වෙනවා. මෙන්න මෙහෙම තව page එකක් load වෙලා හරියට ඒක click කරාට පස්සේ මෙන්න මේ විදිහට download වෙනවා පේනවා ඔයගොල්ලන්ට. දැන් මම මේක download කරන්න නැහැ මොකද මම ළඟ මේ file එක තියෙන නිසා. හරියට මේ RAR file එක ඇතුලේ තියෙන අර software එකම තමයි website එකේ තියෙන. ඒක නිසා ඔයගොල්ලන්ට බය වෙන්න දෙයක් නැහැ. හරියට ඔයගොල්ලෝ website එකෙන් download කරා මේ වගේ නිකම් software එක තියෙනවා. drive link එකෙන් download කරා නම් මේ RAR file එක ඇතුළේ තමයි software එක තියෙන්නේ. එහෙනම් ඔයගොල්ලෝ drive link එකෙන් download කරපු කෙනෙක් නම් ඉස්සෙල්ලාම මේක right click කරලා RAR file එක ඒක extract here දෙන්න. extract here දුන්නාට පස්සේ මෙන්න මේ විදිහට පේනවා ඒක extract වෙලා තියෙනවා. මේ software දෙකම එකයි. ඔයගොල්ලන්ට බය වෙන්න දෙයක් නැහැ. මම drive එකෙන් download කරගත්තේ ඒක වෙනස් කියලා. එහෙම බය වෙන්න දෙයක් නැහැ. මේ දෙකම එකයි. මම RAR file එක ඇතුළට දාලා upload කරේ download කරගන්න බැරි වුණොත් කියලා. දැන් මම මේක install කරගන්නවා. මොකක් install කරත් එකයිනේ. හරියට ඔයගොල්ලෝ මේ software එක double click කරලා open කරගන්න. ඔයගොල්ලන්ගේ yes දෙන්න හයි ඒක screen record එකට record වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙහෙම open වුණාම මේ වගේ window එකක් මෙතන next දෙන්න. මෙතන next මෙතන yes දීලා මෙතන next දීලා මෙතන next දීලා install දෙන්න. දුන්නාට පස්සේ මේක ඉක්මනට install වෙනවා. දැන් මෙතන exit වෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඔයාගේ desktop එකේ මෙතන shortcut එකක් හැදිලා නැහැ. මොකද මේ software එකේ desktop එකේ shortcut එකක් හැදෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට ඒක pin කරගත්ත හැකි ඕනනම් Windows එකේ හරි මේ Star එකේ හරි taskbar එකේ හරි
අපි මෙතනින් සර්ච් කරලා තමයි මේ software එක ගන්න ඕනේ. මෙතන ටික වෙලාවක් ඉඳලා USB කියලා ගහපුවමත් එනවා. මේකේ නම USB AutoRun Creator කියලා තියෙන්නේ. හරියට මෙහෙම සර්ච් කරද්දි මේක ආවේ නැත්තම් පොඩ්ඩක් වෙලා ඉද්දි එනවා. මොකද එකපාර මේක එන්නේ නැහැ. ඕන් දැන් මෙතන මගේ ඇවිල්ලා තියෙනවා මෙතනටම නිකම් සර්ච් බාර් එකට ගියව ගමන් ඕනනම් ඇවිල්ලා තියෙනවා ටික වෙලාවක් ඉද්දි. එහෙම ඇවිල්ලා නැත්තම් ඔයගොල්ලෝ සර්ච් කරන්න USB දැක්කනේ. මෙහෙම සර්ච් කරලා දිනවා ටික වෙලාවක් ඉඳලා සර්ච් කරද්දි මොකද මේ software එක මේවට පොඩ්ඩක් ඇඩ් වෙන්න පොඩ්ඩක් වෙලා යන නිසා එතකොට ඒක හරියනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ඕපන් කරගන්න ක්ලික් කරලා ඕපන් කරාට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් එයි. මේක ෆ්‍රී ට්‍රයිල් එක තමයි අපි මේ පාවිච්චි කරන්නේ. දවස් 30යි මේක ෆ්‍රී දෙන්නේ. මට තව ඉතුරු වෙලා තියෙන දවස් 3යි. මොකද මම මේක කලින් ඩවුන්ලෝඩ් කරලා දවස් 30ක් තිබිලත් කොහෙද? හරි ඩවුන්ලෝඩ් කරලා මම ඉන්ස්ටෝල් කරගෙන හිටපු නිසා තමයි මට තව දවස් 3ක් තියෙන්නේ. හරි දැන් මම මෙතන ක්ලෝස් කරලා මේකත් ක්ලෝස් කරගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ තමයි software එකේ ඉන්ටර්ෆේස් එක ඔයගොල්ලන්ට පේන්නේ. මෙතනින් ඔයගොල්ලෝ ඉස්සල්ලාම කරන්න ඕනේ ඔයගොල්ලෝ පෙන් එකක් ඔයාගේ කම්පියුටර් එකට හෝ ලැප් එකට කනෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ කනෙක්ට් කරාට පස්සේ දැන් මම කනෙක්ට් කරගෙන ඉන්නේ. ඊට කලින් මගේ පෙන් එකේ මොනවා හරි තියනවද බලන්න ඕනේ. මේකයි ෆෝමැට් කරලා දාමු. මේක ෆෝමැට් කරන්න අවස්ථාවක් නැහැ. ඔයගොල්ලන්ගේ ඔයගොල්ලන්ගේ පෙන් එකේ තියෙන තිබ්බට ඔය ෆයිල් එක නම් තිබ්බට අවුලක් නැහැ. ඒක කෙරුවේ හැකි. දැන් මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක පැහැදිලි වෙන්න තමයි මේ විදිහට ෆෝමැට් කරේ. නැත්තම් හොයන්න බෑනේ දැන් හැදුණු ෆයිල් ටික. හරි දැන් ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මම මේක ෆෝමැට් වෙන අතරතුර ෆෝමැට් වුණා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලා මෙතන සිලෙක්ට් දෙන්න උඩම තියෙන සිලෙක්ට් දුන්නාට පස්සේ ඔයගොල්ලෝ වෛරස් එකක් හදාගෙන නැති කියලා හිතනවා. දැන් මම වෛරස් එකක් හදන හැටි කියලා දෙන්නේ නැහැ. මම ඒවා කියලා දීලා තියෙන වීඩියෝ වල ඔයගොල්ලන්ට බලලා හදාගත්ත හැකි. දැන් මෙතන ඔයගොල්ලෝ වෛරස් එකක් තෝරලා දෙන්න ඕනේ. ඔයගොල්ලෝ හදපු දැන් මගේ ඩෙස්ක්ටොප් එකේ මම වෛරස් දෙකක් හදාගත්තා. ඔයගොල්ලෝ වෛරස් එක තෝරද්දී ඔයගොල්ලන්ට වෛරස් ටික පෙන්නන්නේ නැහැ කොහොමවත්. මෙතන යටටම ගිහිල්ලා ප්‍රෝග්‍රෑම් ෆයිල් කියන එක එකපාරක් ක්ලික් කරලා මෙතන ඕල් ෆයිල් දෙන්න. එතකොට ඔයගොල්ලෝ හදපු වෛරස් ටික පේනවා. දැන් මෙතනින් මම ෆේක් වෛරස් එක තෝරලා ඕපන් දෙනවා. ඊළඟට ඔයගොල්ලෝ මෙන්න මෙතන ඊළඟට තියෙන browse කියන එක දෙන්න. තෝරලා මෙතන ඔයගොල්ලන්ගේ පෙන් එක තෝරන්න. පෙන් එක මගේ පෙන් එකේ තියෙන්නේ. ඔයගොල්ලන්ට පෙන් එක මොකද්ද කියලා බලාගත්ත හැකි. පෙන් එකේ ඩිස් එකේ බලලා මේ විදිහට මේ අන්තිමේටම තියෙන ඉංග්‍රීසි අකුර තමයි මේ අහන්නේ. HTML තෝරලා ඕකේ දෙන්න. ඕකේ දුන්නාට පස්සේ හරි එච්චර තමයි කරන් තියෙන්නේ. මෙන්න මෙතන ඊට පස්සේ create කියන එක එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ අපිට ඕන ෆයිල් එක හැදිලා ඉවරයි. දැන් මෙතන close කරලා දාන්න. ඒ ෆයිල් එක ඉක්මනට හැදෙනවා තප්පරයක්වත් යන්නේ නැහැ. දැන් මේක මම close කරලා දානවා. දැන් අපි පෙන් එකට ගිහිල්ලා බලමු කොහොමද පෙන් එකේ තත්ත්වය. හරිද පෙන් එකේ දැන් මම අර fake virus එකයි තව ෆයිල් දෙකක් හැදිලා තියෙනවා. මේ ෆයිල් දෙක තමයි අපිට දැන් ඕනේ. හරි ෆයිල් දෙක හැදිලාට පස්සේ හැදිලා තියෙන්නේ. ඔයගොල්ලෝ පෙන් එක ගලව ගන්න දැන්. හරි දැන් මම පෙන් එක ගලව ගත්තා. ගලව ගත්තාට පස්සේ ආයෙත් ගහන්න. හරි මම ආයෙ ගැහුවා. දැන් පොඩ්ඩක් කනෙක්ට් වෙන්නකන් ඉන්න ඕනේ. හරි කනෙක්ට් වුණා. කනෙක්ට් වුණාට පස්සේ මම හදපු ෆේක් වෛරස් එක දැන් මට නිකම්ම ඕපන් වෙන්න ඕනේ. දැන් දැක්කනේ. නිකම් මේක රන් වුණා. හරි දැන් මම මේක ක්ලෝස් කරලා ගන්නවා. මේක ඕකේ දුන්නාට ඉතින් මේක ක්ලෝස් වෙන්නේ නැහනේ. ඔයගොල්ලෝ දන්නවනේ ෆේක් වෛරස් එක හදන වීඩියෝ එක බැලුවා නම් ඔයගොල්ලෝ දන්නවා. මේක ඕකේ දුන්නටවත් ක්ලෝස් කරාටවත් මේක අයින් වෙන්නේ නැහැ. මේක අයින් කරන්න ඕනේ. ටාස්ක් මැනේජර් එකට ගිහිල්ලා මෙන්න මේ විදිහට. හරිද මම ඒක අයින් කරා. මම කෝකරත් කියලා මේක මිනිමයිස් කරලාම තියාගන්න. හරි දැන් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ තියෙන ෆයිල් ටික ආයෙ ඩිලීට් කරලා තව වෛරස් එකක් ඇතුළට දාලා
ඩෙලිට් වෙන්නද? ඩෙලිට් වෙලා තියෙන්නේ. පොඩ්ඩක් ඉරේනවා ගණන් ගන්න එපා. හරි ඩෙලිට් වෙලා තියෙන්නේ. දැන් මම ආයෙත් අර software එක open කරගන්නවා. මම මෙතන pin කරගෙන තියාගත්ත software එක ඔයගොල්ලන්ට pin කරගත්ත හැකි. හරි මම මෙතනින් ආයෙත් select දීලා මට ඕන virus එක තෝරනවා. මම මෙතන අර කතා කරන virus එක තෝරන්නේ. මෙතනින් දැන් මම program file click කරලා all file දෙනවා. දීලා මෙන්න මේ token virus එක කතා කරන virus එක තෝරලා ඊළඟට තියෙන අපිට pen එක තෝරන්න මෙතන browse දීලා මගේ pen එක h දීලා okay කරනවා. ඊට පස්සේ create දෙනවා. create දුන්නාට පස්සේ file එක හැදිලා ඉවරයි. මෙතන close දෙනවා. මේකත් close කරලා අපි ආයේ pen එකට යන්න අවස්ථාවක් නැහැ. කොහොමද දන්නවනේ file එක හැදිලා තියෙන්නේ කියලා. අපි pen එක ගලවලා හරි මම pen එක ගලව ගත්තා. ආයෙත් connect කරගමු. හරි මම connect කරගත්තා. දැන් connect වෙයි. හරි ඉතින් connect වුණා. දැන් බලමු අපේ කතා කරන virus එකත් run වෙයිද කියලා. හරි ඉතින් දැන් මම මුකුත් කරේ නැහැ. අපේ කතා කරන virus එකත් නිකම්ම run වුණා. දැන් මම ඒකත් අයින් කරගන්නවා. මට අමතක වුණා ටාස්ක් එකක් තියෙනවා කියලා. Your computer is at risk. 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 හරි ඉතින් මම මේක අයින් කරගන්නවා. හරි ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් ඔයා කැමති වෛරස් එකක් මේ pen එකකට දාලා මේ software එක හරහා මේක මේ AutoRun එකෙන් හදාගන්න. මේ software එක දවස් 30 දුන්නාට පස්සේ ආය ඔයගොල්ලන්ට සල්ලි වලට තමයි ගන්න වෙන්නේ. මම මේකේ crack එකක් තිබ්බොත් හොයලා බලලා අලුත් වීඩියෝ එකකින් ගේන්නම්. එතකන් ඔයගොල්ලන්ට සුබ දවසක්. එහෙනම් මේ වීඩියෝ එක හොඳයි නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යයෙන්ම comment එකක් දාන්න. මම දැක්ක ගමන් උත්තර දෙනවා. reply එකක් දානවා. එහෙනම් අපි ගියා. Boğazım tarona hoy zog me zaroyat Pançay gudurab zanaro Boz me kushoyat Boz sama paranda ho Mudu siri dosnan Varoy to na chini show Parbo purnishasta